කවි හෝම් රෙසිපීස් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ හැමෝටම ආයිබෝවන්. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ රසවත් දඹල වලින් හදාගන්න පුළුවන් fried දඹල රෙසිපි එකක්. ඉතින් මේ විදිහට දඹල හැදුවොත් නම් දඹල කවා ගන්න අමාරු පොඩි අයට උනත් හරිම ලේසියෙන් දඹල කවා ගන්න පුළුවන් වෙයි. ඉතින් ගොඩාක් රසයි. මාළුත් මේ දවස්වල ගිනි ගණන් නිසා මං හිතනවා ඔයාලා මේ රෙසිපි එකට කැමති වෙයි කියලා. මොකද ගෙවතු වගා කරන මේ කාලේ අපේ ගෙවත්තේ තියෙන දෙයක් තමයි දඹල කියලා කියන්නේ. ලපටි දඹල කරලා අරගෙන මේ විදියට ඔයාලත් හදලා බලන්න. මං හිතනවා ඔයාලා කැමති වෙයි කියලා මේ රෙසිපි එකට. මේක ගොඩාක් රසයි. මේ රසවත් දඹල රෙසිපි එක මම කොහොමද හැදුවේ කියලා බලන්න. මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. දඹල ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා මෙතන. දඹල ටික හොඳින් සෝදලා මේකේ නූල් වගේ තියෙනවා ඉවත් කරගෙන මේ විදිහට දෙකට කපාගෙන මම අරගෙන තියෙනවා. ලපටි කරල් වලින් අරගන්න පුළුවන් නම් හොඳයි වඩාත්ම මේ දඹල. මම මේකට දැන් එකතු කරගන්නවා ගම්මිරිස් කුඩු ස්වල්පයක් මේ විදිහට. ලුණු කුඩු ටිකකුත් එකතු කරන්න. ලුණුයි ගම්මිරිස් කුඩු එකතු කරලා මේ ටික හොඳට ටිකක් කලවම් කරන්න. ලුණු ගම්මිරිස් එකතු කරාට පස්සේ හොඳට මේක කලවම් කරලා විනාඩි 10ක් 15ක් වගේ කාලයක් මේ ලුණු ගම්මිරිස් මේ දඹල කරල් වලට අල්ල ගන්න විදිහට විනාඩි 10ක් විතර කාලයක් වෙනම පැත්තකින් තියලා තියාගන්න. ඊළඟට භාජනයක් අරගෙන ඒ භාජනයට අපි පිටරයක් කඩලා මේ විදිහට එකතු කරගමු. ඒකටම පාන් පිටි මේස හැඳි 3ක් විතර අරගත්තම මෙතන ඒ ටිකත් එකතු කරනවා. ගම්මිරිස් කුඩු පිංචකුත් එකතු කරගන්න. මම ඉස්සෙල්ලත් ගම්මිරිස් කුඩු එකතු කරගත්තා. එහෙනම් මම චුට්ටක් විතර ගම්මිරිස් කුඩුත් එකතු කරගන්නවා නැවත. ලුණුත් මම කලින් එකතු කරගත්ත දබලකට මේකට ලුණු චුට්ටක් විතර එකතු කරගන්න. ඔයාලගේ ලුණු අවශ්‍ය ප්‍රමාණයට, රස අවශ්‍ය ප්‍රමාණයට. මිරිස් කුඩු තේ හැඳි භාගයක් විතර එකතු කරගන්න. බ්ලෙන්ඩ් කරගත්තු සුදු ලුණු බික් 3-4කුත් මේකටම එකතු කරගමු. දැන් මේ ටික හොඳට මිශ්‍ර කරගමු අපි. මේ විදිය උකු බැටර් එකක් තමයි අපි හදා ගන්න ඕන. දැන් අපි කලින් සකස් කරගත්තු දඹල එක මේ බැටර් එකට දාලා හොඳට පොඟවගෙන බිස්කට් කුඩු වල තවරගමු. මේ විදියට බිස්කට් කුඩු වල දවට ගන්න ඕන. ඊළඟට තාච්චියකට තෙල් ටිකක් දාගෙන අපි දැන් මේ ටික තැඹුරු තෙලේ පැද ගන්න ඕන. මෙන්න මේ ගානට බැදුනාම හොඳට මැදි. ඔන්න ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අද අපි ක්‍රිස්පියට හදාගත්තු අපේ ෆ්‍රයිඩ් දඹල ටික. ඉතින් දඹල කන්න නැති පොඩ්ඩන්ට උනත් දඹල කවා ගන්න හරිම ලේසියෙන් පුළුවන් වෙයි මේ විදිහට හැදුවොත් නම්. ඒ වගේම බයිට් එකටත් මාරු. මාළු ගිනි ගණන් කාලේ ඉතින් මාළු වලින් ලැබෙන පෝෂණය මේ විදිහට දඹල වලින් ගන්න පුළුවන් අපිට. මං හිතනවා ඔයාලා මේ රෙසිපියට කැමති වෙයි කියලා. ඉතින් ලොකු වෙනසක් තියෙනවා මේකේ. මේ විදිහට හදලා බලන්න. ඔයාලා කැමති වෙයි මේකට. මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම වැරද්දක් මොන හරි තියෙනවා නම් කමෙන්ට් එකකින් කියන්නත් අමතක කරන්න එපා. ඒ වගේම subscribe කරපු නැති යාළුවෝ subscribe කරන්නත් අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකකින් එහෙනම් රසවත් ආයමත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. තෙරුවන් සරණයි මගේ යාළුවෝ හැමෝටම.